හායි, මං ඔයාලට කියන්නේ Jet Fantasy account එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉස්සරම ඔයා jetfantasy.com කියලා Google එකේ සර්ච් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එයාලගේ සයිට් එක කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ සයිට් එකක් තමයි එයාලගේ තියෙන්නේ. ටූර්නමන්ට් තියෙනවා, ගේම්ස් තියෙනවා, ඔයාලට ප්ලේ කරන්න විදිය පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට ඕනේ ඇකවුන්ට් එක හදාගන්න ඉස්සරම ඔයාලට මේල් එකක් තියෙනවනේ, මේල් එක එතනට දෙන්න. මේල් එක මම මේ වගේ මේ www. මගේ මේල් එක මම මෙතනට දෙනවා. මෙතනට දීලාට පස්සේ ඔයාලට මේ මේල් එක වෙරිෆයි කරගන්න දෙනවා. වෙරිෆයි කරගන්න ඉතින් මං කියන්නම් ඉස්සරහට. මේ වගේ මං මේල් එක දැන් මෙතන ගහ ගන්නවා. මෙතනදී ඔයාලා මේල් එක ගහගත්තට පස්සේ සයින් අප් වෙන්න තියෙන්නේ. සයින් අප් වුණාට පස්සේ මේ ඔයාලට OTP එකක් එනවා ඔයාලා මේල් එකට. මේල් එකේ ඊට පස්සේ මෙතන ඒ OTP එක දුන්නාට පස්සේ ඔයාලට පාස්වර්ඩ් දෙන්න තියෙනවා. පාස්වර්ඩ් දීලා ඔයා සබ්මිට් කරාට පස්සේ ඔයාලගේ ඇකවුන්ට් එක වෙරිෆයිඩ් වෙලා තියෙන්නේ. ඔයාලට ගිහිල්ලා මේ මෝ ඒ බටන් එක එබුවට පස්සේ ප්‍රොෆයිල් එකට කියන්න පුළුවන්. ප්‍රොෆයිල් එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ මේල් එක වෙරිෆයිඩ් වෙලා තියෙනවා කියලා. ඒ වගේම ID සහ බැංක් ඩීටේල්ස් දෙන්න තියෙනවා එතනදී. මොකද ඒ දෙක දෙන්න ඕනේ මේ ඔයාලට දෙන්න සල්ලි ගන්න වෙන්නේ ID සහ බැංක් ඩීටේල්ස් ටික වෙරිෆයි කරගත්තොත් තමයි. ID සහ බැංක් ඩීටේල්ස් වෙරිෆයි කරනවාට එයාලා බෝනස් කෑෂ් ටිකකුත් දෙනවා අපිට සෙල්ලම් කරන්න. ඔයාලට ඒ ටිකත් ගන්න පුළුවන් ID සහ බැංක් ඩීටේල්ස් වෙරිෆයි කරගත්තට පස්සේ. මේ වගේ තමයි ID එක දෙන්න තියෙන්නේ. ඒ වගේම බැංක් ඩීටේල්ස් මේ වගේ තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඒ ටික වෙරිෆයි කරගත්තට පස්සේ ඔයාලට සෙල්ලම් කරන්න පුළුවන් ජෙට් ෆැන්ටසි. ඊට පස්සේ මං ඉස්සරහ වීඩියෝ වලදී කියන්නම් ඔයාලා කොහොමද ටීම් එකක් හදාගන්නේ, කොහොමද කැප්ටන් වයිස් කැප්ටන් තෝරන්නේ, කොහොමද පොයින්ට් හැදෙන්නේ. ඊට පස්සේ මේකේ තව තියෙනවා එක එක ගොඩක් දේවල් තියෙනවා. මං ඒක ඊළඟ වීඩියෝ එකේදී ඉස්සර හරියටම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම් සෙල්ලම් කරන්නේ කොහොමද කියලා. ඉතින් සුබ දවසක් වේවා.